කෝ කෝ දැන් ඔය එතන මොකෙද්ද ඔය ඉන්නේ? මොකෙද්ද ඉන්නේ? නැට්ට වැනුවට අල්ලන්න පුළුවන්ද පොල් කිච්චා? අනේ පොල් කිච්ච උඹවත් සයිස් එකටද ඉන්නේ? ඒ වාගේ සයිස් එකටද තාප්පි ඉන්නේ ඔයා. බිමට බැහැ ගන්න බැරුව ඉන්නේ පොල් කිච්චෙක් කොහොමද අල්ලන්නේ? ඈ? කටත් නලියනව නේද? බහින්න බහින්න ඔයා දැන් ඔතනින්. ඔයාට සත්තු අල්ලන්න තහනම් හොඳේ. වරින් වරින් කියනවා මගේ ළඟ. ඔයා සත්තු අල්ලන්න ප්‍රාණඝාතේ තහනම් ඔයා ටිකට් කපනවා සත්තු මැරුවොත්. ආ ඒ පොල් කිච්ච ළඟටම ඇවිල්ලා ඉන්නේ. අර ඔතන චරචර ගගා හිටියට අල්ලන්න බෑනේ කටත් නලියනව නේද? බහින්න බහින්න ඔතනින් දැන් අද රෑ වෙනකන් ඔතන තමයි ඉතින්. බැහැපු විදියට බහින්න නැගපු විදියක් තියෙනවා නම් ඒ විදියට බහින්න දැන්. එනවද නැද්ද? පොල් කිච්ච පස්ස හරවගෙන ඉන්නේ මූට. ගණන් ගන්න නෑ ඉතින්. බහින්න බහින්න බහින්න. අපෝ අර කට. බල බල ඉන්නේ බහින්න බහින්න ඉතින්. මට බහිනවා. ඇයි? බහින්න. පොල් කිච්චත් යන්නේ නෑ ඊට වඩා අම්මපා.